අද අපි බලමු කොහොමද මෙන්න මේ වගේ ලෝගෝ එකක් ලේසියෙන්ම හදාගන්නේ කියලා. techlk, the technological development in Sri Lanka. මුලින්ම මම පල්ලෙහා මේ description එකේ දාලා තියෙන link එකෙන් ගිහින් ෆයිල් එක download කරගන්න. එතනින් ඒකලා extract කරගන්න මෙන්න මේ විදිහට. ඉතින් අපි මේ ෆයිල් එක extract කරගන්න ඕන. ඊට පස්සේ අපි ඒකට ගිහින් බලමු මේ වගේ මම logo 8ක් දාලා තියෙනවා. ඔයාලට හදාගන්න පුළුවන් ඉන්නේ. ඊට පස්සේ අපි ගන්න ඕන Pixel Lab app එක Play Store එකේ තියෙනවා. අපි මෙහෙම එකට app එකට යමු අපි. මෙතනින් ඊට පස්සේ මෙතන dot 3ක් තියෙනවා. ඒක අපි click කර ගන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙනවා අපි dot 3 click කරගත්තා පස්සේ open .plp ෆයිල් කියලා ඒක අපි ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන plp කියලා උඩ තියෙන බාර් එකේ ඒක අපි ක්ලික් කරගන්න ඕනේ. මම ඒක මෙහෙම ක්ලික් කරගත්තාට පස්සේ අපේ ෆයිල් ලොකේෂන් එනවා. ඊට පස්සේ අපි අර අපි ඩවුන්ලෝඩ් කරගත්ත ලොගෝ ටික මේකට ඇඩ් කරගන්න ඕනේ. මෙතන ලොගෝ 8ක් තියෙනවා. ඔයාලට පුළුවන් මේකෙන් බලලා කැමති එකක් ඔයාලගේ හදාගන්න. මම මෙහෙම පළවෙනි ලොගෝ එක ඇඩ් කරගන්නම්. එතන open and add ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන okay දෙන්න ඕනේ. මෙතන ඉස්සෙල්ලා එකක් හදලා තියෙනවා නම් විතරයි එහෙම එන්නේ. ඊට පස්සේ මේ වගේ අපිට මේ වගේ හදාගන්න පුළුවන්. මම මෙතන techlk කියලා තියෙන්නේ. අපි එතන නම වෙනස් කරගමු. මම නම වෙනස් කරගන්නවා මෙතන. මෙතන ඩබල් ටැප් කරාම අපිට නම වෙනස් කරගන්න පුළුවන්. ඔයාලගේ නම මෙතෙන්ද ටයිප් කරගන්න පුළුවන්. මම මේ මගේ නම ටයිප් කරගන්නවා. ඊට පස්සේ මේ ලොගෝ අපිට වෙනස් කරගන්න පුළුවන් අපිට කැමති විදිහකට මෙතන. ඔයාලට මේ වගේ ලස්සන ලොගෝ එකක් හදාගන්න පුළුවන්. මම මෙතන කැමරා ලොගෝ එක මැදින් තියා ගන්නවා. ඒකල ෆොටෝග්‍රැෆි කියන එක අපි ටිකක් ස්පේස් වැඩි කරගමු මෙතන. මෙතන ස්පේසින් කියන එක අපි ලෙටර් එකේ ස්පේසින් ටික වැඩි කරලා අපි ඒක මේ වගේ තියා ගන්නවා. ඊට පස්සේ ඔයාලගේ ලොගෝ එක හදලා ඉවරනාට පස්සේ අපි ඒක ට්‍රාන්ස්පේරන්ට් කරන්න ඕන බෑග්ග්‍රවුන්ඩ් එක. මම මේ වගේ මෙතන තියෙනවා මෙතන අයිකන් එකෙන් ක්ලික් කරලා ගියාට පස්සේ මෙතන ට්‍රාන්ස්පේරන්ට් තියෙනවා. ඒක අපි ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ මේ වගේ වෙනවා. එතකොට අපි ට්‍රාන්ස්පේරන්ට් කරන් ඉවරයි. අපිට එතකොට ලේසියෙන්ම වෙනත් ෆොටෝ එකකට ඇඩ් කරන්න විතරයි ඕනේ. ඊට පස්සේ මෙතන ඩොට් එක ක්ලික් කරලා අපි මෙතනින් export image ක්ලික් කරන්න ඕනේ. මේක ක්ලික් කරගන්නම්. ඊට පස්සේ මෙතන අපි මේ quality එක හදාගන්න ඕන. මෙතන ultra දෙන්න ඕන. මම මෙතන තියෙනවා quality එකේ default තියෙන්නේ. එතන අපි ක්ලික් කරලා එතන ultra දීලා save to gallery ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ මේ වගේ ගැලරියට සේව් වෙනවා. ඊට පස්සේ අපි බලමු කොහොමද මේක ෆොටෝ එකකට ඇඩ් කරන්න කියලා. මම මෙහෙම මුලට ගන්නවා. ඊට පස්සේ මේකත් මේ new text එක ඩිලීට් කරලා දාලා අපි ෆොටෝ එක ඇඩ් කරගන්නවා මේ වගේ image එක. මම මේ වගේ image එකක් ඇඩ් කරගන්නවා මේකට. ඊට පස්සේ මෙතන රවුමක් තියෙන ඒක අපි ක්ලික් කරගන්න ඕනේ. එතන import කියලා තියෙනවා. ඒකත් අපි ක්ලික් කරගෙන අපේ ලොගෝ එක මෙතෙන් ඇඩ් කරගමු. ඒකලා මෙතන size එක අපි අඩු කරලා ඒක හදා ගන්න ඕනේ.
ඊට පස්සේ මේ වගේ හදාගෙන එක්ස්පෝර්ට් කරගත්තා නම් හරි. ඔන්න අද මම ඔයාලට කියලා දුන්නේ කොහොමද ප්‍රොෆෙෂනල් ලොගෝ එකක් හදාගන්න කියලා. එහෙනම් අදට අපේ වීඩියෝ එක ඉවරයි. හැමෝටම සුබ දවසක්.